ආයිබෝන් කියලා පිළිගන්නවාලා හැමෝම උෂාම්බ්‍රෝ YouTube channel එකට. ඉතින් උෂාම්බ්‍රෝ channel එක හරහා හැමෝම දන්න දේ තමයි YouTube සම්බන්ධව ඔයාලට ගොඩක් ලොකු knowledge එකක් දෙනවා කියන එක. ඉතින් ඒ වගේම ලොකු knowledge එකක් මේ වීඩියෝ එක හරහා මම ඔයාලට ගේනවා. ඒ තමයි YouTube tags සම්බන්ධව. YouTube වීඩියෝ එකක් අපි අප්ලෝඩ් කරනකොට අපි දානවා title එකක්, description එකක්, tags දානවා. ඇයි අපි tags දාන්නේ? tags වල මොකද්ද තියෙන වැදගත්කම? tags වලින් videos rank වෙනවද? මොකක්ද වෙන්නේ? ඉතින් ඒ ගැන මේ වීඩියෝ එක. ඉතින් වීඩියෝ එකට යන කලින් මතක් කරන්න ඕනේ ඔයාලා තාමත් උෂාම්බ්‍රෝ channel එක subscribe කරන්නේ නැත්නම් subscribe කරන්න. ඒ වගේම එහා පැත්තේ තියෙන bell icon එක click කරලා මගේ channel එකත් එක දිගටම රැඳින්න. හරි. tags. මේක මුලින්ම කියන්න ඕනේ මේක ඇත්තටම title එකයි description එක තරම් වැදගත්ද වීඩියෝ එකක් rank වීම සම්බන්ධව. ඒකේ පළවෙනි එකටම ආන්සර් එක නෑ. ටයිටල් එකයි ඩිස්ක්‍රිප්ෂන් එකයි තරම් අපි වීඩියෝස් දාන ටැග්ස් වීඩියෝ එකක් රෑන්ක් වෙන්න බලපාන්නේ. ඒක තමයි පළවෙනි උත්තරේ. හරිද? ඊළඟ දේ. එහෙනම් ඇයි මේ ටැග්ස් තියෙන්නේ? ටැග්ස් තියෙන්නේ මෙහෙම දෙයක්. ඒක හරියටම සරලව කිව්වොත් අපි YouTube එකට වීඩියෝ එකක් අප්ලෝඩ් කරාට පස්සේ YouTube එකට අපි සිග්නල් එකක් දෙන්න ඕනි. මේ ඇල්ගොරිතම් එකට සිග්නල් එකක් දෙන්න ඕනි. අපි කරන්නේ මේ කන්ටෙන්ට් එක ගැන. අපි කරලා තියෙන මේ කන්ටෙන්ට් එක ගැන. මේක ගැන තමයි අපි කරලා තියෙන්නේ. ඒ සිග්නල් එක දෙන්න තමයි පොඩි හෙල්ප් එකක්, පොඩි පුෂ් එකක් මේ ටැග්ස් හරහා දෙනවා. ඉතින් මේ තියෙන ටැග්ස් ඒ පැත්තෙන් ගත්තාම, ඒ කියන්නේ වීඩියෝ එකක් මොකක් ගැනද අපි කරන්නේ? අපේ channel එකේ මොනව සම්බන්ධවද කරන්නේ? ඒ සම්බන්ධව පොඩි තල්ලුවක් තමයි මේ ටැග්ස් හරහා දෙන්නේ. ඒක තමයි සාමාන්‍යයෙන් ටැග්ස් හරහා වෙන සරලවම දේ. ඊළඟ දේ තමයි ටැග්ස් හරහා වීඩියෝස් රෑන්ක් වෙනවද? ටැග්ස් හරහා සාමාන්‍යයෙන් වීඩියෝ එකක් රෑන්ක් වෙන්නේ නැහැ කියන්නම බෑ. එතනත් පොඩි තල්ලුවක් තියෙනවා. හැබැයි YouTube එකේ මේ ලංකදී දාලා තිබ්බ වීඩියෝ එක සඳහන් කරලා තිබ්බා ටැග්ස් වලින් වෙන ලොකුම දේ තමයි සාමාන්‍යයෙන් අර අපි හිතමු මෙහෙම අපිට ඇත්තටම සමහර දේවල් දාන්න පුළුවන්. අපි සිංහලෙන් කන්ටෙන්ට් කරන කෙනෙක් නම් අපි හිතමු අපි පිරිත් දේශනාවක් ගමු. තුන් සූත්‍රය කියලා අපි කියමු. මේක අපිට තුන් සූත්‍රය කියලා සිංහලෙන් ටයිප් කරන්න පුළුවන් ටැග් ලිස්ට් එකේ. ඒ වගේම අපිට මේක ඉංග්‍රීසි ලෙටර්ස් වලින් THUN කියලා දාලා සූත්‍රය කියලා දාලා ඔයාලට ඒක ටයිප් කරන්නත් පුළුවන්. හරිද? ඊට මේ ආකාර කීපයක් තියෙනවා. සමහරක් අය ඒක ටයිප් කරන විදි තියෙනවා. අපි එක්සැම්පල් එකක් විතර ගත්තොත් අපිට YouTube එක කියන එක අපි හැමෝම දන්න YouTube එක තියෙනවනේ මේ තියෙන්නේ. සමහරක් අය ඉන්නවා මෙහෙම ටයිප් කරන කට්ටිය. යුවකුර දාලා tube දාන කට්ටිය. ඉතින් එක දේවල් එහෙම තියෙනවා. ඒ කියන්නේ සමහර දේවල් එක ප්‍රොනවුන්ස් කරන විදිය අනුව එක ටයිප් කරන විදිය අනුව සමහර වීඩියෝස් වලට ටෙක්ස්ට් එහෙම තමයි දාන්න වෙන්නේ. ඊට YouTube එකට සිග්නල් යනවා. හරි මෙයා මෙහෙම ටයිප් කරත් මේ වීඩියෝ එක පෙන්වන්න ඕනේ. මෙහෙම ටයිප් කරත් මේ වීඩියෝ එක පෙන්වන්න ඕනේ. හරි ඒ සිග්නල් එක තමයි එතනින් හදන්නේ. හරිද? ඉතින් ඔයාලා ඒ වගේ කන්ටෙන්ට් හදනවා නම් ඔයාලා අනිවාර්යෙන් ඒ අර කෙනෙක් ටයිප් කරයි කියලා හිතන විදිය හිතලා ඒවා ටැග් ලිස්ට් එකට දාන්න. හරිද? ඊළඟට අනිත් දේ තමයි දැන් මම මෙතන කතා කරා වීඩියෝ එකක් රෑන්ක් වෙන්න පොඩි තල්ලුවක් තියෙනවා නැත්තේ නෑ කියලා. ඒකට ඒක ඕකේ. ඒකට ඔයාලට YouTube tags හොයා ගන්නකොට මම කලින් වීඩියෝස් කරලා තියෙනවා. ඔයාලට යූස් කරන්න පුළුවන් TubeBuddy. TubeBuddy එකේ link එක ඇති description එකේ. ඒ වගේම vidIQ යූස් කරන්න පුළුවන්. ඉතින් මේ වගේ සම්බන්ධව මම කලින් වීඩියෝස් වල කරලා තියෙනවා. ඒවා හොඳට බලන්න. ඉතින් ඒ හරහා ඔයාලට හොඳට YouTube tags හොයා ගන්න පුළුවන්. වැදගත්ම දේ මේ වීඩියෝ එකේ වැදගත්ම පොයින්ට් එකක්. ඒක තමයි ටැග්ස් හරහා වෙන ලොකු දෙයක් තියෙනවා. ඒක තමයි අපේ වීඩියෝ එක ටික සජෙස්ට් කරන්න බලනවා. suggested videos method එක කියන්නේ දැන් හිතන්න මගේ වීඩියෝ එකක් බලන කෙනෙක්ට දෙවනියටත් තුන්වෙනියටත් මගේම වීඩියෝ එකක් පෙන්වන විදියට හදන්න පුළුවන් නම් ඒක සජෙස්ට් වෙලා අපේ වීඩියෝ එකක් ඔටෝමැටිකලි බූස්ට් වෙනවා. එහෙම නැත්නම් හිතන්න වෙන කෙනෙක්ගේ හොඳට views යන වීඩියෝ එකකට යටින් දෙවනියට අපේ වීඩියෝ එක සජෙස්ට් කරලා හදන්න පුළුවන් නම් සජෙස්ට් වෙනවා නම් අපේ වීඩියෝ එකට අඩු views count එකක් තිබ්බත් ඉස්සර
එක පාට එකට වැඩි views count එකක් එන්න බලනවා. මොකද වැඩියෙන් views එන වීඩියෝ එකට යටින් ඔයාගේ වීඩියෝ එකක් පෙන්වන්න ගන්නවා. ඒකට ඒ වීඩියෝ එක දැකලා කට්ටිය එනවා. ඉතින් ඒකදී එතනදී වෙන්නේ ඔයාගේ ටැග් ලිස්ට් එකේ තියෙන්න ඕනි කලින් හොඳට ඒ කියන්නේ හොඳට views එන වීඩියෝ එකේ ටැග්ස් වලට සමාන පැටර්න් එකක් සමාන ටැග් ලිස්ට් එකක් තියෙන්න ඕනි. එහෙම තිබ්බහම තමයි ඔයාලට ගොඩක් එතන කනෙක්ෂන් හැදෙනවා. සජෙස්ටඩ් වීඩියෝස් වලින් views එන්න ගොඩක් සාධක බලපානවා. මම මේ කියන්නේ එකම එක සාධකයා. ඒක තමයි ඔයාලා ඒ හොඳට රෑන්ක් වෙලා තියෙන වීඩියෝ එකේ ටැග්ස් පැටර්න් එකට ගොඩක් සමාන විදිහට ටැග්ස් දාන්න ඕනි. ඒ කන්ටෙන්ට් එකට සමාන විදිහට. ඉතින් ඒක එක දෙයක්. ඒක තමයි මම මෙතන මෙන්න මේ ඉමේජ් එකෙන් පෙන්වන්නේ. එතන සජෙස්ටඩ් කරලා ඔයාලට ලේසියෙන් views ගොඩක් ගන්න පුළුවන්. ඉතින් මං හිතනවා ටැග්ස් කියන එක සම්බන්ධව ඔයාලට පොඩි හරි නොලෙජ් එකක් තිබ්බනම් ඒක තව ටිකක් දියුණු ඒ කියන්නේ ඔලුවට යන්න ඇති මොකද්ද ටැග්ස් වලින් වෙන්නේ කියලා. ඉතින් ටැග්ස් සම්බන්ධව අර ටයිටල් එකට සහ ඩිස්ක්‍රිප්ෂන් එකට දෙනවා තරම් බරක් දෙන්න ඕනේ නෑ ඇත්තටම. මටත් දැන් මෙච්චර කාලයකට තිබ්බ YouTube experience එක අනුව එහෙම ලොකු බරක් දෙන්න ඕනේ නෑ. මොකද ඒකට හේතුව තමයි ඔයාලා දැකලා ඇති සමහරක් අය ඉන්නවා ටැග්ස් දන්නෙත් නෑ ටැග්ස් දාන්නෙත් නෑ. හරිද? එයාලා ටයිටල් එකයි ඩිස්ක්‍රිප්ෂන් එක විතරයි දාන්නේ. සමහරක් අය ඉන්නවා ඩිස්ක්‍රිප්ෂන් එක දාන්නෙත් නෑ. ටයිටල් එක විතරයි දාන්නේ. හරිද? ඉතින් එතනදී ගොඩක් උදුරට බලපාලා තියෙන්නේ ටයිටල් එකේ පවර්ෆුල් කීවර්ඩ්ස් තියෙනවා සහ තම්බ්නේල් එක සුපිරි. ඒක තමයි රීසන් එක. ඉතින් ඉස්සරහට මම ගොඩක් තව මේ සම්බන්ධ හොඳ කරුණු ටිකක් ඔයාලට ගේන්න. ඉතින් වීඩියෝ එක හොඳ නම් අනිවාර්යෙන්ම පළවෙනියට කරන්න ඕනේ දේ තමයි මේ වීඩියෝ එක ෂෙයා කරන්න. ඔයාගේ තව YouTube කරන්න කැමති කට්ටිය සඳහා මේ channel එක. ඉතින් වීඩියෝ එක හොඳ නම් ලයික් කරන්න, ෂෙයා කරන්න, කමෙන්ට් කරන්න. බොහොම ස්තුතියි මගොඩත් එක්ක එකතු වුණාට.